හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් අදත් මම ආවා ඔයාලා වෙනුවෙන් ඔයාලගේ ආදරය වෙනුවෙන් ඔයාලට කරුණු කිහිපයක් මන් දන්න විදියට තේරුම් කරලා යන්න. ඊට කලින් ඔයගලන්ට මම ස්තුතිවන්ත වෙනවා. මගේ channel එකේ subscribers 10000 ඉලක්කය මේ වෙනකොට පහු කරලා තියෙනවා. ඉතින් ඔයාලා හැමෝටම මාව මේ තැනට ගෙනාවට ගොඩාක් ස්තුතියි. මුලින්ම මම කියන්නම් මම මේ channel එක හදන්න හේතු වුණ කාරණාව. මීට ගොඩක් කාලෙකට කලින් මේ channel එක අහන ඕගොල්ලෝ වගේම මම මානසිකව ගොඩාක් පහලට වැටිලා හිටපු කෙනෙක්. ජීවිතේම අතහැරලා හැම බලාපොරොත්තුවක්ම අතහැරලා ඉස්සරහට ජීවත් වෙන්නේ කොහොමද කියලාවත් දන්නේ නැතුව මම හිටපු කෙනෙක්. කිසිම දෙයකට කිසිම ආසාවක් නැතුව ඔහේ බලාගත්තුවත බලාගෙන හිටපු කෙනෙක්. ඉතින් මම මේ හැම කාරණාවක්ම ගේන්නේ මගේ ජීවිත අත්දැකීම් තුලින්. ඉතින් එදා එච්චර දුකෙන් මානසිකව වැටිලා හිටපු මම අද ඔගොල්ලෝ හැමෝටම උපදෙස් දෙන ශක්තිමත් මනුස්සෙක් වෙලා ඉවරයි. මේ මම හැම දෙම කියන්නේ අත්දැකීම් තුලින්. ඉතින් අපේ ජීවිතේට අපි කෙනෙක් ලං කරගන්නකොට අපිට තියෙනවා ඒ කෙනාගේ පුංචි පුංචි කාරණා ටිකක් දැනගන්න. ඉතින් අද මේ වීඩියෝ එක ඒ වෙනුවෙන් රැඳිලා ඉන්න මේ වීඩියෝ එකේ අවසානයේ වෙනකම්. ඉතින් අපි කෙනෙක්ට ලං වෙනකොට අපි කෙනෙක් වෙනුවෙන් ආදරය කරනකොට අපි ඉස්සෙල්ලම බලන්න ඕන පුංචි කාරණා ටිකක් තියෙනවා. ඉතින් මම ඔයාලට ඒකේ එකින් එක අද විග්‍රහ කරන්නම්. ඉස්සෙල්ලම කෙනෙක් අපිට ලං වෙනකොට අපිට ගොඩක් පොරොන්දු දෙනවා. ඒ කියන්නේ මං ඔයාට ගොඩක් ආදරෙයි. මං හැමදාම ඔයා එක්ක ඉන්නවා. මගේ ජීවිතේ මං පණටත් වැඩිය ඔයාට ආදරෙයි. අපි කසාද බඳිමු. අපි ලස්සන ගෙයක් හදමු. අපි ඉඩම් හොයමු. මේ වගේ ඔයාට ලස්සන හීන ගෙනල්ලා දෙනවා. ඒත් මතක තියාගන්න. කෙනෙක් අපිට ආදරය කරනකොට ආදරෙන් බැඳෙන පළවෙනි අවුරුද්දේ ඒ කියන කිසිම දෙයක් ඕනාට වැඩිය විශ්වාස කරන්න එපා. මොකද කෙනෙක් අපේ අවධානය ගන්න, අපේ ආදරය ගන්න ඕනම දෙයක්, ඕනම පොරොන්දුවක් ඉටු කරන්න එයාලා පසුබට වෙන්නේ නැහැ. එයාලට කටට එන හැම දෙම ඒ විදියට ඒගොල්ලෝ කියනවා. ඉතින් කවදාවත් ආදරය කරන්න පටන් ගත්ත පළවෙනි අවුරුද්දේ කිසිම දෙයක් ඕනවට වැඩිය විශ්වාස කරන්න එපා. ඒ ගැන විශ්වාසයක් තියෙනවා නම් අවුරුදු 1.5 ගියාට පස්සේ බලන්න ඒ කියපුවා ඒ විදිහටම එයා ඉෂ්ට කරනවද කියලා. පළවෙනි අවුරුද්දේ ඒ කියන දේවල් ඉස් මුදුනෙන් ඕගොල්ලෝ අරගෙන ඒව පිළි අරගෙන හැමෝටම කියලා ආඩම්බර වෙලා ආදරෙන් උන්මාද වුණාට පස්සේ ඊළඟ අවුරුද්දේ ඒ කියන දේවල් ඉටු නොවෙනකොට දුක් විඳින්නේ ඕගොල්ලොමයි. අනිත් කාරණාව ඔයා ආදරය කරන කෙනා ඒ කෙනාගේ ගෙදරට තියෙන ගෞරවය. අපි හැමෝම හිතන දෙයක් තමයි ගෙදර පවුලේ අයට ආදරය කරන කෙනෙකුට අපි ආදරය කරාම ඒ විදිහටම
අපිටත් ආදරය කරයි කියලා. නෑ. ඒකේ පුංචි දෙයක් වෙනස් වෙන්න තියෙනවා. හොඳට මතක තියාගන්න. අපිට ආදරය කරන්න ගත්ත මුල් කාලේ එයාගේ ගෙදර අය අපිට ආදරය කරන බව ඒ ගෙදර අය දන්නේ නෑ. ඉතින් එයා ගොඩාක් ගෙදර අයට ආදරෙයි නම් සමහර විට මතු දවසක ඔයාට ඒ ගෙදර අය අකමැති වුණොත් එයා ඒ ගෙදර අයට තියෙන ගෞරවය නිසාම ඔයාව අමතක කරන්න හොඳටම ඉඩකඩ වැඩි. ඉතින් ඒ නිසා ඔගොල්ලෝ යාළුන මුල් කාලෙම ගොඩාක් ගෙදර අයට ලෙන්ගතු කෙනෙක් නම් ඉක්මනටම එයාගේ ගෙදර අයට ඔයා ගැන දැනුවත් කරලා හරි තීරණයක් නිවැරදි දැක්මක් එක්ක ආදරය කරන්න පටන් ගන්න. මොකද කවදම හරි එයා කිව්වොත් අපේ ගෙදර අය ඔයාට කැමති නෑ, අපි මේ සම්බන්ධේ නතර කරමු කිව්වොත් එදාටත් ඔයා අනිවාර්යෙන් දුක් විඳිනවා. ඊළඟ කාරණාව තමයි ඒ කෙනා කරන රස්සාව. හිතන්න මෙහෙම, එයා ජොබ් එකක් කරනවා. ඒ ජොබ් එක කරන මුල් කාලෙම ඔයාට ගොඩාක් ආදරය කරනවා. පස්සේ කිසිම හේතුවක් නැතුව එයා ඔයාව මගහරින්න පටන් ගන්නවා. එතකොට එයා කියන දේ තමයි, මම ඇත්තටම ගොඩක් බිසි වුණා. මගේ ජොබ් එකේ වැඩ වැඩි වුණා. මම ගොඩක් බිසි. ඒක කවදාවත් ඇත්තටම විශ්වාස කරන්න යන්න එපා. එයාගේ රස්සාවේ එයාට උසස් වීමක්වත් ලැබිලා නැතුව එයා ඔයාට බිසි වෙලා කියලා පළවෙනි අවුරුද්දට වැඩිය දෙවෙනි අවුරුද්දේ කියනවනම් ඔයා තේරුම් ගන්න, ඔයාව මගහරින පළවෙනි පියවර ඒක කියන එක. ඉතින් එයාගේ රස්සාව මොකක්ද? එයා කරන්නේ මොකක්ද? ඒ නිසා එයා ඇත්තටම බිසි වෙනවද කියන එක ඔයා ටිකක් අනිවාර්යෙන් හිතලා බලන්න. මොකද ජොබ් එක වෙනස් නොවෙන්න පුළුවන්, උසස් වීමක් නොලැබෙන්න පුළුවන්. ඒත් ඔයාව මගහරින තැනදී අමුතුම වැඩ ටිකක් එයාට ඇවිල්ලා එයා ගොඩාක් බිසි වෙන්න පුළුවන්. ඉතින් ඒක හිතට අරන් ඒ වගේ දේවල් වලට රැවටෙන එක නතර කරන්න. අනිත් කාරණාව තමයි, ඔයත් එක්ක ආදරය කරන්න පටන් ගත්තට පස්සේ එයා කරන කියන හැම දෙයක්ම ඔයාව කේන්ද්‍රස්ථානය කරගෙන ඔයා වටා ගොඩනගෙනවද කියන එක. එයා වාහනයක් ගන්නවනම්, ඔයා ආස කරන පාට ගන්නවනම් එයා ඇත්තටම ඔයා වෙනුවෙන් ඉන්න කෙනෙක්. ඔයා ආස තැනකින් ඉඩමක් ගන්නවනම් ඒ ඔයා වෙනුවෙන් ඉන්න කෙනෙක්. ඔයා කියන කරන දේවල්, ඔයා ආස කරන දේවල් නොපිරිහෙලා ඉටු කරන්න පුළුවන් නම් එයා ඔයා ළඟ ඉන්න කෙනෙක්. හැබැයි ඔයාගේ කැමැත්ත අකමැත්ත කෙසේ වෙතත් එයාගේ කැමැත්තට විතරක්ම වැඩ කරනවා නම් අනිවාර්යෙන් මතක තියාගන්න, එයා කවදාවත් ඔයා ළඟ රැඳෙන කෙනෙක් නෙවෙයි. හේතුව එයා වැඩ කරන්නේ ඔයාගේ හදවත, ඔයාගේ කැමැත්ත, ඔයාගේ අකමැත්ත තේරුම් ගන්නේ නැතුව. එහෙම කෙනෙක් එක්ක ඔයාට ඔයාගේ ජීවිතේ කවදාවත් ඉදිරියට යන්න හරිම අමාරුයි. ඉතින් මං ඕගලන්ට මේ ගේන මේ වීඩියෝ එක ඇත්තටම ප්‍රමාණයෙන් ටිකක් විශාලයි. එහෙම වුණාම ඔගොල්ලෝ හැමෝටම මේක පෙන්නන ප්‍රමාණය අඩු වෙනවා. මට හිතුණා මේ දිගු වීඩියෝ එක කොටස් දෙකකට ඕගලන්ට ඉදිරිපත් කරන්න. ඉතින් මේ වීඩියෝ එකේ දෙවනි කොටස ඔගොල්ලෝ වෙනුවෙන් හරියටම පැය 12ක් ඇතුළත මම ඕගලන්ට ඉදිරිපත් කරනවා. ඒ වෙනුවෙන් රැඳිලා ඉන්න හරියටම තව පැය 12ක්.